හරි ළමයි. අද අපි හදන්නේ නෑ වල් නැහැ. නිකන් උරුමස් කරි එකක්. බලමු කොහොමද හදන්නේ කියලා. හා යාළුවනේ අද හදන්නේ ෆ්‍රයිඩ් රයිස් එකක්. ඉතින් ඔයාලා දන්නවල ඔන්න ළමයි මේක හදනට හොඳට බලාගන්න මාත් හතර වටේ තියෙන හැම වීඩියෝ එකක්ම බලලා 10 පාරක් විතර හදලා තමයි මේ විදිහට හදන්න පුරුදු වුනේ. කුරුමස් ග්‍රෑම් 250කට ලුණු කුඩු ගම් මිරිස් කුඩු කහ කුඩු මිරිස් කුඩු අමුතුරු බහ කුඩු විනාගිරි සෝයා සෝස් දාලා විනාඩි 20ක් වගේ මැරිනේට් වෙන්න තියන්න. අනේ මන්ද නිකන් කොළඹ කුඩු නැංගල බස් එකක් වගේ. හරි අහන්නකෝ ඊට පස්සේ අපි පොඩි ටෙම්පරාදුවක් දාගන්නවා. තෙල් පොඩ්ඩක් රත් වෙන්න තියලා ඒකට දාගන්න ඉඟුරු සුදු ලුණු රම්පේ කරපිංචා කුරුඳු කරාඹු නැටි ගොඩක රතු ලුණු සේර. සේර කියන්නේ අත්‍යවශ්‍යම දෙයක්. අනේ එකත් එච්චර ලේසි නෑ පුතේ. මං කියුවේ නේ. ලුණු ටික රන්නන් පැහැවෙනකොට මැරිනේටඩ් පෝක් ටික මේකට දාගෙන විනාඩි 10ක් වගේ වහලා තියන්න. ඊට පස්සේ අපි මේකට මස් කැලි ටික හොඳටම වැහෙන ප්‍රමාණයක් වගේ වෙනකම් වතුර දාගෙන විනාඩි 40ක් පැයක් අතර කාලයක් අඩු ගින්දරේ උයා ගන්නවා. හරියට ලිපෙන් බාගන්න විනාඩි 5කට වගේ කලින් කළු පොල් එහෙම නැත්නම් කළු කුඩු මිශ්‍රණය අනිවාර්යයෙන්ම දාගන්න ඕනේ. එතකොට පෝක් කරේ එක බ්ලැක් පෝක් කරේ එකක් වෙනවා. ඇත්තටම කියනවා මම ඒ කැලලත් රෙකෝඩ් කරා. හැබැයි රෙකෝඩින් බටන් එක ඔන් කරන්නේ නැතුව. දන්නේ නැද්ද? දාගෙන ඩුන් වෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එක බලලා මේ පෝක් කරේ එක මේ විදිහටම හදලා බලන්න ඕගොල්ලන්ට රස බ්ලැක් පෝක් කරේ එකක් හදාගන්න පුළුවන්. ඔයගලන්ට ඕන ගානට ලුණුත් දාගන්න. ඕකේ? බයි.